හායි ඔන්න අදත් මම තවත් වීඩියෝ එකක් අරන් ආවා. මගෙන් ගොඩක් අය අහලා තිබ්බා මම කේක් එක ක්‍රම් කෝට් කරන්නේ කොහොමද, අයිසින් වලින් කවර් කරගන්නේ කොහොමද ඔක්කොම. ඉතින් මම වීඩියෝස් දෙකක් කළා. පළවෙනි එක මම හයිලන්ඩ් බටර් වලින් කරපු එක. ඒ වීඩියෝ එකත් මම අප්ලෝඩ් කරන්නම්. හැබැයි ඒක මෙච්චර පැහැදිලි නෑ මොකද මම ඒක වීඩියෝ කරලා තියෙන්නේ උඩින්. ඊට පස්සේ තමයි ඒක මතක් වුණේ. ඒකයි මම එදාම හවස ආයෙ කරපු ඊගාව කේක් එක ආයෙ වීඩියෝ කරේ ඒකයි. මේ කේක් එක මම සයිඩ් එකෙන් කරන්න හිතුවා. ඔයගොල්ලන්ට සයිඩ් එකෙන් තමයි බලන්න ඕනේ උඩින් බලනවට වඩා ඒකයි. මම මුලින්ම කේක් ඔය අඟල් 8 කේක්ස් දෙකක් කිලෝ එකේ කේක් එකක් අඟල් 8 තැටි දෙකක මම බේක් කරගත්තා. මම ඔය උඩ පොත්ත ගලවන්න හේතුව ඒක අත්‍යවශ්‍ය නැහැ. නමුත් ඔයගොල්ලොන්ට හම්බෙලා තියෙනවද අපි කේක් කනකොට කැපුවම කේක් එක මැදින් සෑන්ඩ්විච් කරපු තැනින් වෙන වෙනවා. ඒ අර උඩ පොත්ත අයින් කරේ නැති වුණාම. මොකද එතකොට අයිසින් එක බද්ධ වෙනවා අඩුයි කේක් එකට. ඒ උඩ පොත්ත අයින් කරලා ওই විදියට අයිසින් කරාම එතකොට අයිසින් එක උරා ගන්නවා කේක් එකට. එතකොට මම අර ක්‍රම්ස් ටික අර කුඩු ටිකත් අයින් කරේ නැහැ. මම ඒකටත් අයිසින් චුට්ටක් දාලා බටර් නයිෆ් එකකින් කලවම් කරගෙන කේක් එකේ මැදටම දැම්මා. ඒකත් මම කස්ටමර්ටම ලැබෙන විදිහට තමයි ප්‍රයෝජනට ගත්තේ. කේක් එකේ අනිත් පළුවෙත් මම නයිෆ් එකකින් අයිසින් ටික ගාගෙන ඒ දෙක එකට තියාගන්නවා. ඊට පස්සේ මම ඔක ක්‍රම් කෝට් කරන්න මුලින්ම කරන්නේ ඔය මේ අයිසින් ටික ඔය මැද සෑන්ඩ්විච් කරපු ටික වහගෙන ඉන්නවා මුලින්ම. එතන සීල් වුණාට පස්සේ අපිට ඊට පස්සේ ඒ ටික කරලා ක්‍රම්ස් ටික නැති වුණාට පස්සේ ඒන ගාන තමයි ක්‍රම් කෝට් කියන්නේ. නමුත් මම කරන විදිය පොඩ්ඩක් වෙනස්. ඒ කියන්නේ මේ වගේ කේක් එකක් කරනකොට මම කරන්නේ දැන් ওই තත්ත්වෙන් ක්‍රම් කෝට් එක ඉවර කරන්න පුළුවන් උඩ චුට්ටක් ගාගෙන. නමුත් මම ඊට වඩා අයිසින් ගාලා අර හොඳටම ඒක කවර් කරගන්න. ඊගාව ලේකෙදි මට ගොඩාක් අයිසින් ගන්න නැහැ. මම මේ කිලෝ එක කේක් එක කවර් කරන්නේ මේ ඩෝලි ග්‍රෑම් 200ක ප්‍රමාණකින්. එතකොට අයිසින් සීනි මම මේ ඩෝලි ග්‍රෑම් 200ට යූස් කරලා තියෙන අයිසින් සීනි ග්‍රෑම් 500ක්. දැන් ඔයගොල්ලෝ අහලා තියෙන එකට 3 අනුපාතයනේ. මම එකට 3 නෙමෙයි එකට 2.5. සහ මම මේක මේ දවල් කරන්නේ 3ට විතර. මම කාමරේ ෆෑන් එක දාගෙන AC එකත් පිට දාගෙන කරනවා. ඉතින් මේක ඇත්තටම මම අද දැන් දවල් කරලා හෙට උදේට තමයි මේ කේක් එක කටුනායක බලා යන්නේ බස් එකේ. ඉතින් මම ඇත්තටම මේක දැන් වීඩියෝ එක එඩිට් කරලා ඔයගොල්ලන්ට රෙකෝඩින් එක හදනකොට කේක් එක ඩිලිවර් වෙලත් ඉවරයි. ඉතින් කේක් එක පරිස්සමින් ඩිලිවර් වුණා කියලත් ඒගොල්ලෝ කියලා තිබ්බා. ඉතින් අයිසින් එක දියුනේ නැහැ. එතකොට කොහොම හරි ඔයගොල්ලෝ දැක්ක දැන් මම කොහොමද ඒ ක්‍රම් කෝට් එක කරේ. ක්‍රම් කෝට් එක කරලා හූරලා අපි ගන්න ඔය අයිසින් ටික ආයෙත් අයිසින් බෝල් එකට දාන්න නැතුව වෙනම තියාගන්න වෙනම බෝල් එකක හරි මොකද මම පුළුවන් තරම් මේ ක්‍රම් කෝට් එකේදී අයින් කරගත්තු අයිසින් ටික ඔක්කොම ක්‍රම් කෝට් එකටම පාවිච්චි කරගත්ත නැත්නම් ඒක අපරාධයක් වෙනවා. දැන් ඊට පස්සේ මම ෆ්‍රිජ් එකේ කේක් එක විනාඩි 15ක් 20ක් තියලා ගෙනල්ලා දැන් ඔය කේක් එක සම්පූර්ණ කම්ප්ලීට් කරනවා. දැන් මගේ අර ග්‍රෑම් 200 බටර් එකකින් චුට්ටයි අයිසින් තියෙන්නේ. මම ඔය උඩ ටිකට අයිසින් ටික ඒ කලයකින් මෙන්න අයිසින් ටික දාගන්නවා. හොඳට බලා ගන්න. මම ඔක්කොම ටික අර අවශ්‍ය සුදු අයිසින් ටික ඒකට දාගෙන ඊට පස්සේ මම රසාකොතික් කලර්ස් ක්‍රීමි පීච් එකෙන් බිංදු 2ක් දාගෙන තැඹිලි පාටට හුරු පාටක් හදා ගන්නවා. මම මේක මේ හිමින් පෙන්වන්නේ ඔයගලන්ට පෙන්වන්න. අපි හයි ස්පීඩ් පෙන්වනකොට හරිය ලේසියෙන් අපි කවර් කරගන්නවා වගේ පෙවුනට එහෙම නෑ. සෑහෙන වෙලා යනවා අපිට. සෑහෙන හිමීට මේක ඉවසීමෙන් කරන්න ඕනේ. වෙන දාඩි බිඩි කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඊට පස්සේ මම අර ක්‍රීමි පීච් ටිකත් පැලට් නයිෆ් එකකින්ම පල්ලෙහා හිමීට ගා ගන්නවා. දැන් මෙහෙමයි අපි ඔක ක්‍රම් කෝට් කරනකොට නැත්නම් ඔය කෝඩ් එක ගන්නකොට හරිම ලේසියෙන් පයිපින් බෑග් එකකට දාගෙන වෙලා ගන්නෙත් නැතුව දාන්න පුළුවන්. හැබැයි එතකොට අවාසි දෙකක් සිද්ධ වෙනවා. එකක් අපේ අතේ රසිනට අයිසින් ටික ඉක්මනට දිය වෙන්න බලනවා. අනිත් එක ටිකක් වැඩිපුර අයිසින් යනවා. ඔය කවර් කරගත්තු චිට්ටෙන් කවර් කරගන්න අමාරුයි. ටිකක් වැඩියෙන් අයිසින් යනවා. එතකොට
කස්ටමර් පැණි රසට කන්න ආසයි කියලා වැඩියෙන් අයිසින් ඉල්ලන කස්ටමර් කෙනෙක් නම් ඉතින් වැඩියෙන් අයිසින් දාලා දුන්නට කමක් නැහැ. ඔයගොල්ලෝ ඒ ගානට charge කරගෙන. නමුත් අපි ගොඩක් දුරට කස්ටමර් කැමති බර්ත්ඩේ කේක් එකක් බටර් කේක් නම් ඕඩර් කරන්නේ කේක් එකේ රස දැනෙනවට. එතකොට අයිසින් ගොඩාක් අපි දාලා දුන්නොත් කේක් එකේ රස දැනෙන්නේ නැහැ. අවසානයේදී මම කරන්නේ මේ කේක් එකට මේක තව දෙයක් කියන්න ඕනේ. දැන් මට අද අවශ්‍ය වුණේ නැහැ දේ. කේක් එක ඔයගොල්ලෝ ස්මූත් කරනකොට ස්මූත් වුණේ නැත්තම් දැන් මම උඩ ওই විදිහට හදාගන්න හේතුව මම ওই කේක් එක වේව්ස් හදන්නේ බටර්ෆ්ලයිස් දාන්න. ස්මූත් කරනකොට ස්මූත් වුනේ නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් සහ එයා බබල්ස් ආවොත් ඔය අපේ ස්ක්‍රේප් එක ගොඩක් නටන උණු වතුරෙත් දාලා අරන් පිහිදලා ස්මූත් කරගන්න කේක් එක. මට අද ඒ දේ කරන්න අවශ්‍ය වුණේ නැහැ. එහෙම කරන්න අවශ්‍ය වෙච්ච දවසක මම ආයේ එහෙම කරනකොට එහෙම අවශ්‍ය වුණොත් මම ඒකත් වීඩියෝ කරලා ඔයගොල්ලන්ට දාලා පෙන්නන්න. ඊට පස්සේ මම එඩිබල් පර්ල්ස් ටිකක් උඩින් තියාගන්නවා හිමීට. ඊට පස්සේ මම බටර්ෆ්ලයිස් එඩිබල් බටර්ෆ්ලයිස් ටිකක් මම කේක් එක උඩින් තියෙනවා. මට මේ එඩිබල් බටර්ෆ්ලයිස් මට ඇත්තටම ඒක හරි ආසීතලා මේ ගත්තේ මම කේක් බඩු කඩ වලට පිටකොටුවේ ගියාම මම ඉඳලා හිටලා යනවා මට නැති ටූල්ස් ගන්න. අන්තිමටම මම ගියේ පිටකොටුවේ ක්‍රිෂ්ණායකට. ඒකත් මේ වෙලාවේ මම කියනවා ගොඩක් අය බඩු ගන්න තැන අහන නිසා ක්‍රිෂ්ණා එකේ ගොඩක් අඩුවට මට බඩු හම්බුණා. ඊට වඩා අඩුවට තැනක් හම්බුනොත් මම කියන්නම්. ඒකේ මේ එඩිබල් බටර්ෆ්ලයිස් පැකට් එක හම්බුනේ. බටර්ෆ්ලයිස් ගොඩාක් ඉන්නවා ඒකේ. ඉතින් ඒකේ ලස්සන බටර්ෆ්ලයිස් මම මේ කේක් එක හදන්නේ අවුරුදු 11ක පුංචි ගැහණු දරුවෙකුට. ඉතින් හරිම කියුට් ළමෙක්. ඒ බබාට එහෙම ලොකු කිසිම දෙයකට එහෙම ලොකු ආසාවක් නැහැ. ඉතින් අම්මා කිව්වා මං කැමති ඩිසයින් එකක් හදන්න කියලා. ඉතින් මම ටිකක් සිම්පල් පැත්තට බර කෙනෙක්. මං අර බබා ගැන හිතලා මම ওই බටර්ෆ්ලයිස් උත් දාලා මං කැමති විදිහට කේක් එක හැදුවේ ඒකයි. ඉතින් එයාලත් ඒකට කැමති වුණා චාම් කේක් එකක්. ඊට පස්සේ මම හැමතිස්සෙම අකුරු ඔය ගොඩක් තියෙන මගේ අනික් ඕඩර්ස් වලටත් මම මේ ඊගාවට තියෙන ඕඩර්ස් දෙක තුනටත් අකුරු කපලා අරන් තියෙන්නේ. කපනකොටම එකපාරට අවශ්‍ය පාටින් හදා ගන්නවා. ඊට පස්සේ ඒවා වේලුණාට පස්සේ ක්ලින් රැප් එකකින් ඔතලා අරන් තියාගන්න පුළුවන්. මම දැන් ඔය එඩිබල් ග්ලූ දාලා තමයි ඔය අකුරු බෝඩ් එකේ අලවගන්නේ. ඉතින් මේක තමයි මගේ කේක් එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ගිහිල්ලා එන්නම්. ෂලෝම්.